සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. ඔයාලා එකතු වෙලා ඉන්නේ HRCL YouTube channel එකත් සමග. ඉතින් මං අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ කඩවත ඉහළ බියන්විල ප්‍රදේශයෙන් සුපිරිම බොක්ස් මොඩල් නිවසක්. ඉතින් ඒ වගේම තමයි ඔයාලා මගේ HRCL YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේ bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලොන්ගේ නිවාස ඉඩ කඩන් තිබෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ WhatsApp number එක තියෙනවා, මට මැසේජ් එකක් දාන්න. ඔයාලට නොමිලේම ඔයාලගේ ඉඩම නිවස දේපළ පළ කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි, අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා, නිවසේ විස්තර කොහොමද කියලා. විදේශගත වීමක් හේතුවෙන් ලක්ෂ 15කින් මිල අඩු කර නැවත පළ කිරීමක්. කඩවත ඉහළ බියන්විල අධිවේගී මාර්ගයට මුහුණලා බොක්ස් මොඩල් අංග සම්පූර්ණ නිවසක් විකිණීමට. පර්චස් 10ක පමණ භූමි ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම නිදන කාමර 4යි, සාලය, ටීවී ලොබිය, නාන කාමර 2යි. ඉතින් මේ විදිහට නිවසක ඒ තියෙන අවශ්‍ය කරන සියලුම අංග උපාංග තියෙනවා. නිවස සාදා අවුරුදු එකහමාරක් වගේ තමයි වෙන්නේ. හදිසි විදේශගත වීමක් නිසා ඉතා අඩු මුදලට විකුණනවා කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. COC අනුකූලතා සහතිකය තියෙනවා කියලා සඳහන් කරනවා. ඉතින් ඒ වගේම පුළුල් මාර්ග පද්ධතිය කඩවත නගරයටම තියෙන මීටර් 900යි. ඉතින් පෙර ඉස්සලා තිබිච්ච මිල ලක්ෂ 230යි. ඉතින් මේගොල්ලෝ ලක්ෂ 15ක් අඩු කරලා ලක්ෂ 215කට තමයි නිවස විකුණන්න තීරණය කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලොන්ට පුළුවන්කම තියෙනවා, ඔයගොල්ලොන්ට මේ සම්බන්ධව ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම්, අවශ්‍යතාවයක් තියෙනවා නම් නිවස බලලා පරීක්ෂා කරලා තව ටිකක් මිල අඩු කරගන්න. ඉතින් මං ඔයාලට ටෙලිෆෝන් නම්බර් එක මතක් කරන්නම්. බිංදුවයි හතයි එකයි හැට අටයි අනූ තුනයි හත්සිය අනූ පහ. බිංදුවයි හතයි එකයි හැට අටයි අනූ තුනයි හත්සිය අනූ පහ. ඉතින් මේ ටෙලිෆෝන් නම්බර් එකට කතා කරලා ඔයාලට පුළුවන්කම තියෙනවා තව විස්තර මේ නිවස සම්බන්ධව දැනගන්න. හරි. අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන නිවස ඉතාමත්ම අලංකාරමත් නිවසක්. ඉතින් මේ ප්‍රදේශයේ පර්චේස් එකකුත් ඉතාම මිල අධිකයි. ඉතින් හොඳ අමුද්‍රව්‍ය යොදලා තමයි සකස් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඇතුළත පිහිටලා තියෙන්නේ. ඉතින් මේ විදිහට නිවස ඉතාමත්ම අලංකාරමත්ව පවතිනවා. ඉතින් ඔයාලට පුළුවන්කම තියෙනවා නිවස අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ විදිහට තමයි ඈතට පේන්නේ. අවශ්‍යතාවයක් තියෙනවා ඔයාලට පුළුවන්කම තියෙනවා ගිහිල්ලා බලලා තව වැඩි විස්තර දැනගන්න. ඉතින් අධිවේගී මාර්ගයේ පේන තුරින් තමයි නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් මෙහෙම ෆොටෝ වලින් බැලුවත් ඔයගොල්ලන්ට පේනවා ඇති කොච්චර අලංකාරමත්ද කියලා. ඉතින් ඒ වගේම නිഷ്කලංක පරිසරයක්. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලා මගේ HRCL YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.